අදත් අපි අපේ ජීවිතේට ඉතාමත් වටිනා උපදෙස් ලැබෙන දහම් වැඩසටහනක් සමග මේ එකතු වෙලා සිටින්නේ. චිත්ත විසුද්ධිය සිත පිරිසිදු කර ගැනීම පිණිස දහම් උපදෙස් ලබනවා. ඉතින් මිනිස්සෙක්ගේ හිත පිරිසිදු වීම මුල් කරගෙන තමයි කය බිඳිලා මරණයන් මත්තේ හොඳ තැනක උපදින්නේ. අපිරිසිදු වීම මුල් කරගෙන සත්‍යය දුගතිය උපදිනවා. ඒ නිසා ගොඩාක් අය පින්කම් ගැන වැඩිපුර හිත යොමු කරනවා. නමුත් තමන්ගේ හිත පැත්තට අවධානය යොමු කරන අඩුයි. ඒ හේතු කරගෙන පින් කරපු අයට පවා සමහරලාට පරලොව සුගතිය අහිමි වෙන අවස්ථා තියෙනවා. තමන්ගේ හිතේ තියෙන කහට නැත්නම් හිතේ ඇතුලේ තියෙන උපක්ලේශ වලින් එන බාධාත් එක්ක. වැදගත් කාරණාවක් මේ දහම් වැඩසටහනෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් අද දවසේ මේ උතුම් දහම් වැඩසටහන සඳහා දායකත්වයේ දරන්නේ ධර්ම දානයේ කොටස්කරුවන් බවට පත් වෙන්නේ නව ශ්‍රීලන්තයේ පදිංචි පින්වත් මහත්මයෙක් සහ මහත්මියක්. ඒ දෙපළගේ දියණිය සහ පුතා. මේ පවුලේ සියලු දෙනා රටදැය ත්‍රස්තවාදීන්ගෙන් බේරා ගැනීම වෙනුවෙන් කමාන්ඩෝ බලකායේ රාජකාරී කර විශ්‍රාමකව සිටි හදිසියේ මේ පරලොව ගිය කෝම්පොල දිනියවත්තේ පදිංචි වී සිටි කෝප්‍රල් රුක්මන් වික්‍රමරත්න මහත්මයාට පින් අනුමෝදන් කරන්න ත්‍රිවිධ හමුදාවේ සියලු දෙනාට පින් පමුණුවන්ටත් සුජීවත්ව සිටින අයට ධර්ම අවබෝධය පිණිසත් හේතු වේවා කියන යහපත් පරමරහස්තයක් ඒ පින්වතුන්ගේ හිතේ තිබෙනවා. ඉතින් ධර්ම දාණය ලබලා දෙනවා කියලා කියන්නේ උතුම් දෙයක්. උතුම් දේ ලබා දීමෙන් Tamanට උතුම් දේ ලැබෙනවා කියන එක 아무තෙන් කිය යුතු නෑ. ඒ නිසා ධර්ම දාණය ලබලා දෙන පින්වතුන් සතුටු වෙන්නේ ගැන. ඉතින් අපි අද කතා කරනවා මේ චිත්ත විසුද්ධි දහම් කාරණාව සිතක් පිරිසිදු කරගෙන හිත පිරිසිදු වීමෙන් තමයි සත්වයා සුගතිය උපදින්නේ. හිත අපිරිසිදු වීමෙන් දුගතිය උපදිනවා. මේ ඇඟවල් හොදලා පිරිසිදු කරලා ඉවරයක් කරන්න බෑ. අඟුරු කෑල්ලක් කිරි වලින් හේදුවත් ඒක නම් සුදු වෙන්නේ නැහැ. මේ වගේ මේ හොදලා මේ ගොඩට එනකොට දාඩිය දානවා. හොටු උරලා ඉවරයක් නැහැ. හොටු දීර ගලනවා. කබ කඳුළු හොදලා ඉවරයක් නැහැ. කබ කඳුළු ගලනවා. ඒ නිසා මේකේ අර ජීවත් වෙන්න ඕන නිසා සුද්ධ පවිත්‍ර කරගෙන ඉන්නවා මිසක් මේකේ නම් සුද්ධ කිරිල්ල ඉවරයක් නැහැ. නමුත් මේ හිත කියන එක පිරිසිදු කරගත්තොත් ඒ හිත සම්පූර්ණයෙන්ම පාරිශුද්ධත්වයට පත් වුණ සියලු කෙලෙස් බැහැර කරපු උත්තමයන්ට තමයි අපි රහතන් වහන්සේලා කියලා කියන්නේ. මේ චිත්ත පාරිශුද්ධ ප්‍රතිපදාව ස්ථිර වෙච්ච අයට තමයි අපි මාර්ගඵලලාභීන් කියලා කියන්නේ. චිත්ත පාරිශුද්ධිය පිණිස පුහුණු වෙන අයට තමයි මේ ධර්මයේ පුරුදු කරන අය කියලා කියන්නේ. ඒ නිසා ඇත්තටම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් විදිහට අපි ගොඩාක් තමන්ගේ හිත පිරිසිදු කරගන්න පැත්තට නැඹුරු වෙන්නට ඕනේ. සක්කපඤ්ඤ සූත්‍රයේ කියවලා බලන්න බුදුරජාණන් වහන්සේගෙන් සක්‍ර දේවේන්ද්‍රයා ප්‍රශ්න අහන අවස්ථාවක මම ප්‍රශ්නයක් අහන්නද කියලා අහද්දී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඔය සක්‍ර දේවේන්ද්‍රයා බොහෝ කාලයක් හිත පිරිසිදු කරගෙන හිටියා කියලා. තරහ ගන්න නැතුව අනුන්ට ඊර්ෂ්‍යා කරන්නේ නැතුව හිත පිරිසිදු කරගෙන ඒ වාගේ කෙනෙකුට ධර්මයේ දේශනා කරන එක බුදුරජාණන් වහන්සේට අපහසුයක් නෙවෙයි කියනවා. ඒ අයට ධර්මයේ වැටහෙනවා කියනවා. ඒ නිසා බොහෝ කාලයක් සිත පිරිසිදුව පවත්වා ගැනීම ධර්ම අවබෝධයට උපකාරක දෙයක්. ඉතින් ඒ නිසා මිනිසු පින් දහම් ඕන තරම් කරනවා. පින කියලා කියන එක පින්වතුනි බුදු කෙනෙක් අරමුණු කරගෙන එක මලක් පූජා කළත් ඒකේ විපාක අසංකේයයි අපමෙයයි. සාංගික දානේ විපාක අසංකේයයි අපමෙයයි. ඉතින් මිනිස්සු මල් පූජා කරනවා, දාන දෙනවා, සාංගික දාන පූජා කරනවා. මිනිස්සු වට වන්දනාව යනවා. බණ අහනවා, සීල් ගන්නවා. ඉතින් කොච්චරනම් මිනිස්සු පින් කරනවද? ඔබ හිතන්නේ මේ මිනිස්සු පින් කරන විදිහට මේ සියලු දෙනාම මරණින් මත්තේ සුගතිය උපදිනවද? සියලු දෙනාම නිර්වාණයට ලං වෙනවද? බුදුරජාණන් වහන්සේ චේතනාවයි කර්මයේ කියලා වදාළේ. ඒ නිසා මිනිසුන්ගේ හිත් කොහොමද තියෙන්නේ කියන එක මේකට බලපාන.
ඒක ගිහි පැවිදි අපි කාටත් පොදු ධර්මතාවයක්. මහාන වුණා කියන එක මේ ප්‍රශ්නෙට විසඳුමක් නෙවෙයි. කසාවත දරාගත්තා කියන එක මේ ප්‍රශ්නෙට විසඳුමක් නෙවෙයි. මොකද බුදුරජාණන් වහන්සේ වදාලා මේ හිතේ තියෙන කහට ටික සිවුරක් පොරවගත්ත ගමන් නැති වෙනවා නම් මේ පොඩි ළමයිට පවා කරේ සිවුරක් ඔතන එකයි තියෙන්නේ කියලා වදාලා. මේක වස්ත්‍රයකින් හිත සුද්ධ කරන්න බෑ. හිත සුද්ධ කරන්න ඕන ප්‍රතිපදාවකින්. Tamanටම තේරෙන්න ඕන මේක. මගේ හිත සුද්ධ කරන්න ඕන කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා වස්ත්‍රයක් වුණත් පිරිසිදු වුණාමයි ඒකට හොඳට තින්ත සායන් අල්ලන්නේ. වස්ත්‍රය අපිරිසුදු වුණාම තින්ත සායන් හරියට අල්ලන්නේ. ඒ වගේ කරන කුසල් පින්දහන් හිතත් එක කාවැදිලා. එහෙම නැත්නම් ධර්මයේ වුණත් හිතකට කාවදින්නේ හිත පිරිසිදු වෙන තරමට. හිත අපිරිසිදු වෙන කෙලෙස් තියෙනවා අපි ඒව තමයි මේ දහම් වැඩසටහනේ සාකච්ඡා කරන්නේ. අවිජ්ජා විසම ලෝභය, ඊළඟට ව්‍යාපාද, ක්‍රෝධ, උපනාහ නැත්නම් බද්ධ වෛරය, මක්ක කියන්නේ ಗುಣ මගුකම. පලාස කියලා කියන්නේ දැන් අද අපි ඒක කතා කරන්නේ. මේ හිතක් කිලිටි කරන පලාසය කියන්නේ මොකද්ද කියලා. මක්ක පලාසය, ඊළඟට මායා සාටේය, ඊළඟට තම්බ සාරම්භ, මාන අතිමාන, මද ප්‍රමාද, ඉස්සා මච්චරිය. ඔය තමයි කෙලෙස්. උපක්ලේශ. ඒ උපක්ලේශ 16ක් තියෙනවා ප්‍රබලව හිතක වැඩ කරනවා. ඉතින් ඒකෙන් මේ අපි මේ චිත්ත විසුද්ධි හිත පිරිසිදු කර ගැනීම පිණිස කතා කරන මේ දහම් වැඩසටහනේ අපි මේවා ගැන සාකච්ඡා කරනවා. විටින් විට ඔය මුල් කරුණු ටික කතා කළා. පලාසය කියන එකේ කෙටි අදහස ඔබ මේ වෙනකොටත් දන්නවා. ඒ කියන්නේ උසස් අය හා තමන් සමාන කොට හිතලා කරන රංගපෑම. පලාසය. උසස් අයත් එක්ක තමන් සමාන කරගෙන මේ එයා රංගපෑමක් කරනවා. ඒක තමයි පලාසය. මේක සාමාන්‍ය යුගග්‍රහය එක ටික කිරීම කියන අර්ථකථනත් එක්ක සමීපව යනවා. නමුත් ඇත්තටම වෙනසක් තියෙනවා මේ පලාසය කියන එකේ. එතකොට අපි ඒ ගැන කතා කළොත් එහෙම පලාසය කියන එක අපි මං හිතනවා ඒක තේරෙන්න උපමාවක් කිව්වොත් එහෙම මේ උපමාවෙන් ඔබට තේරෙයි ඒක. ඒ තමයි ඒක කපුටෙකුට මම ඊට කලිනුත් මේ කාරණාව කතා කරලා තියෙනවා. ඒක කපුටෙකුට මේ බඩගින්නෙන් පිපාසයෙන් ඉන්නකොට ආහාර නැති කාලයක වනාන්තරය ඇතුලේ දියකාවෙක් සමීපයට ගිහිල්ලා මිත්‍ර වුණා. කපුට ජෝඩුවම. ඊට පස්සේ අපි උපස්ථාන කරන්නම් අනේ අපිට කණ්ඩ ටිකක් තිබ්බොත් ඇති කියලා. උපස්ථාන කරනවා කියන්නේ ඔය දියකාව සමීපේ ඉන්න එකට. ඊට පස්සේ දියකාව එකට ඉතින් විරුද්ධ වුණේ නැහැ. දියකාව වතුරේ මිදිලා මාළු අල්ලගෙන කනවා. මාළුවේ දෙන්නේ කපුටටක් ගෙනත් දානවා. කාලයක් යනකොට කපුටා තර වුණා. තර වෙලා කපුට කල්පනා කරනවා මේ දියකාවත් කලුයි මමත් කලුයි. ඌ තිගිලෙනවා මාත් තිගිලෙනවා. ඌටත් පියාපත් තියෙනවා මටත් පියාපත් තියෙනවා. ඌටත් කකුල් දෙකයි මටත් කකුල් දෙකයි. ඌටත් හොටයක් තියෙනවා මටත් හොටයක් තියෙනවා. මම මොකද මේ අනුන්ගෙන් යැපෙන්නේ? දැන් මට බැරි ඇයි මේ වතුර අස්සේ ගිහිල්ලා මේක මාළු අල්ල ගන්න. මං ඕනේ ආයේ මෙයාගෙන් යැපෙන්න කියලා කිව්වා. මේ තමුන්නාන්සේගෙන් අදින් පස්සේ අපිට උපකාර ඕනේ අපි මම තනියෙන් මාළු අල්ල ගන්නවා. ඊට පස්සේ අර දියකාවා කිව්වා එම්බා කපුටෝ උඹ වතුර අස්සේ යන කුලයකෙක් නෙවෙයි. ඒ නිසා මේ අනවශ්‍ය මේ අහංකාරකම් නැතුව පැත්තකට හිටපිය කියලා. කපුට ඇහුවේ නෑ. කපුටත් වේගයෙන් ඇවිල්ලා වතුරට පැනලා වතුර අස්සට කිඳා බැස්සා. ගියාම ආවේ නෑ. දිය සෙවල් තියෙන තැනකින් හොට විතරක් උඩට පෙනුණා කියනවා. පට්ලැවිලා වතුරේ. අර අපිටත් පුළුවන් කියලා එන අනවශ්‍ය අහංකාරකම.
ඒකට කියනවා පලාසය කියලා. තවක් ගත්තොත් ඇඟිල්ලට වැඩි ඉදිමෙනවා. ඇඟිල්ලේ තරම දැනගෙන වැඩ කරනු කියලා තියෙන්නේ. තමුන්ගේ තරම දැනගෙන වැඩ කරනු කියන්නේ. පලාසයක හිතට එන උපක්ලේශයක්. දැන් මේක පංචශීලීත් එක්ක ගත කළා කොයි සීලයටද මේක අයිති කියලා එහෙම මේව විග්‍රහ කරන්න බෑ. මේ තමන්ගේ හිත කිලිටි වෙනවා. මේ අනුන් එක සංසන්දනය කරන්න ගිහිල්ලා අපිත් කෙරුමෝ කියලා හිතන එකෙන්. දැන් ওই සමහර බයෝ සයන්ස් කරන ළමයි ඉන්නවා. තාම මේ 13 වසර 12 13 වසර මේ තාම බයෝ සයන්ස් මේ A level කරන්නේ. නමුත් යන්නේ දොස්තරලා වගේ. මැක්ස් කරන ළමයි ඉන්නවා යන්නේ ඉංජිනේරුවෝ වගේ. තාම මේ ඉගෙන ගන්නවා. ඉතින් අනවශ්‍ය දෙයක් ආරූඪ කරගන්නවා. තමන්ට. එතකොට ඒක එයාගෙන් එයා ඇහුවොත් ඇයි මම මෙහෙම යන්නේ ඒක වැරදිද පන්සිල් පද පහ කැඩෙනවද කියලා ඇහුවොත් ඒකට අපිට දෙන්න උත්තරයක් නැහැ. නමුත් ඒ අනවශ්‍ය ආරූඪය තමන්ට ගන්න හිතේ කෙලෙසයක් ඒක. ඒකට කියනවා පලාසය කියලා. උසස් අයත් එක්ක තමන් සමාන කොට රංගපාන ගතිය. ඒ හැසිරෙන ගතිය. ඉතින් මේකෙන් වෙන්නේ සමහර වෙලාවට තමන් ඒ විදිහට හිටියට ප්‍රායෝගිකව සමහර දේවල් වලට මුහුණ දෙන්න බැරුව පිරිස අතර ලැජ්ජාවටපත් වෙනවා. ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා. මම නම් හිතන්නේ මේ පලාසය කියන එක සමාජයේ හැම තැනම වැපිරිලා තියෙන. තරුණ ළමා පරපුරවල වල ගොඩක්ම නළුවෝ විදිහට ඉන්නවා. නළු නිළියෝ විදිහට වීරයෝ විදිහට මේ එදා වේල හොයාගන්නේ තමාරුයි. අම්මලා තරලා පුදුම අමාරුවකින් ළමයි ඉස්කෝලේ යවන්නේ. එතකොට යර ඔන්න අරයා ලොකු ෆෝන් එකක් පාවිච්චි කරනවා මටත් එහෙම එකක් ඕන. අරයා ලොකු බයික් එකක් පාවිච්චි කරනවා මටත් ඕන. කියලා මොකද තමන්ගේ පවුලට තමන්ගේ ෆැමිලි එකට තමන්ගේ දෙමව්පියන්ට තියෙන ආදායමට ඒ වගේ ඉලක්කයක් කරා යන්නේක ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙන දෙයක්. නමුත් ඒව ගැන හිතන්නේ නැතුව මටත් ඉන්න ඕනේ මේ විදියට කියන තැනට එනවා. එතකොට ඒ තමුන්ගේ පසුබිම තේරුම් ගන්න නැතුව කටයුතු කරන එක උපක්ලේශයක්. ඒකට කියනවා පලාසය කියලා. සමහර ළමයි මහ මිනිස්සු වගේ ඉන්නවා. ඒක පලාස කෙලෙසයක් හිතක තියෙනවා. පින්වතුනි සමහර දේවල් තියෙනවා අපිට වයසත් එක්ක මෝන දෙන අත්දැකීම් තියෙනවා. පරිසරය අනුව මෝන දෙන අත්දැකීම් තියෙනවා. ඉගෙන ගැනීම අනුව මෝන දෙන අත්දැකීම් තියෙනවා. කාලයේ ගත වීමෙන් එතෙන්ට පැමිණිලා මෝන දෙන අත්දැකීම් තියෙනවා. අන්න ඒ ප්‍රායෝගික ස්වභාව න්‍යායට ඉඩ දෙන්නේ නැතුව තමන් බලෙන් ඒක ගන්නේ යෑම තුල එයාගේ හිතේ වැඩ කරන කෙලෙසයට තමයි පලාසය කියලා කියන්නේ. පොඩි ළමයි ඉඩ දෙන්නේ නැහැ කාලයට. තමන්ගේ ඇඟපත මෝරලා රැකී ආරක්ෂා කරලා ලබන්න ඕන අත්දැකීම් එතෙන්ට යන්නේ නැතුව පුංචි කාලෙම හොයනවා. ඒක ඒ තැනට යාලා යොමු කරවන කෙලෙසේ තමයි පලාසය කියලා කියන්නේ. ඊළඟට තමයි ගොඩාක් දුරට ඔය පොඩි උන්ට විතර නෙවෙයි මහ උන්ටත් එහෙමයි. වෙඩින් මේ රැල්ල අරේත් එහෙම කළා අපිත් එහෙම කරන්න ඕන කියලා අර සල්ලි භාගේ තියෙන ධනවත් මිනිස්සු වෙඩින් ගන්න විදිහ බලලා අපිත් ඒ විදිහට කරන්න ඕන කියලා මේ වෙඩින් කරනවා. අවසානයේ වෙන්නේ ණය ගෙවා ගන්න විදිහක් නැතුව ඊට පස්සේ කොල්ලා රට යන්න වෙනවා. ඉතින් බැඳලා සතියයි දෙකයි ඊට පස්සේ රස්සාවලට යනවා. කසාද බැඳලා මාස දෙක තුනක් ගෙදරවත් ඉන්නේ නැහැ. සමහරවල් රට ගිහිලා එනකොට මෙහින් බැඳපු කෙල්ල වෙන හුටපට හදාගෙන. ණය ගෙවලා ගෙදර එනකොට ගෑනේ නැහැ. ඕන්න ප්‍රශ්න. එතකොට මේකට මෝන දෙන්න හේතුව තමයි තමුන්ගේ තරමට ජීවිතේ ගැට ගහ ගන්න තේරුන්නේ. ඉතින් පලාසේ ඔක්කොටම තිබ්බොත් තරුණ බඳින පුතාටත් තියෙනවා දුවටත් තියෙනවා. දුවගේ දෙමව්පියන්ටත් තියෙනවා පුතාගේ දෙමව්පියන්ටත් තියෙනවා මහ ලොකුවට මේක කරන්න ඕන කියලා. ඉතින් ඔක්කොටම පලාසේ නම් තියෙන්නේ. කොතනින්ද දැන් බේරෙන්නේ?
මේ පලාසේ කියන කෙලෙස් දැන් ඒක පස්පව් දස අකුසල් ගත්තොත් එහෙම ඒ මිනිස්සු ඇහුවොත් ඇයි අපෙන් අතින් පංචසිල් කැඩෙනවද කියලා අපිට ඒකට දෙන්න උත්තරයක් නැහැ. නමුත් කෙලෙසයක් විදිහට වැඩ කරනවා. පලාසේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ දහම් දේශනා කරනවා බලා ඉඳලා උදායි කියන හාමුදුරුවෝ වෙන්න ඕන මම මතක හැටියට උදායි හාමුදුරුවෝ කියනවා අපිටත් බැරිද බණ කියන්න කියලා බණ පුටුවට ගිහිලා වෙවුලලා තියෙනවා. ඔය සමහර වෙලාවට ඊට පස්සේ බයේ දුවලා ගිහිලා ඔය අසුචි වලවල් වලට වැටලා තියෙනවා. දැන් එතන තියෙන්නේ අර එකට එක කිරීමටත් වඩා අර උසස් අයත් එක්ක තමන් සමාන කළා හිතනවා සුදුසුකම් නැතුව. ඒ කෙලෙසේ පලාසය. තවත් තේරෙන්න ගත්තොත් එහෙම මේ ඔය මේ නරිනාම්බෙක් සිංහෙක ළඟ යපුණා. සිංහයා දෙන මේ කාලේ ඉතුරු වෙන මාස් කාලා. මේ නරිනාම්බා තර වුණා. හොඳට මාස් ලියලාලා ලොම් ඇවිල්ලා. හොඳට තර වුණා මේ නරිනාම්බා. ඊට පස්සේ නරිනාම්බා දවසක් කල්පනා කරනවා මේ මම මේ සිංහයාගෙන් කන්න ඕනේ. දැන් සිංහයාත් කකුල් හතරෙන් යන්නේ මමත් යන්නේ කකුල් හතරෙන්. සිංහයාත් මස් කන්නේ මමත් මස් කන්නේ. සිංහයාගේ විතරයිද දත් තියුණු මගේ දත් තියුණු නැද්ද? ඇයි මට පිම්මක් පනින්න බැරිද? කියලා සිංහයාට කිව්වා අදින් පස්සේ ඔය හේගෙන් මට එපා. මම මද කිපුණු හස්තියගේ කුඹස්තලේ බිඳලා ඒ හස්තියාගේ මොලේ මස් කන්න ඕන මට කිව්වා. ඊට පස්සේ මේ සිංහයා hina වෙලා කිව්වා තොට ඔල්මාදයක් හදුනාද? සිංහයන්ගේ යම් කෘත්‍යයක් නරියෙකුට කරන්න පුළුවන් දැහුවා. බලනවාකෝ මගේ වැඩ කියලා මෙයා කන්ද මුදුනට ගියා. ඇඟ හෙල්ලුවා. ඉතින් මේ වෙලාවට ඉතින් බලන්නකෝ වෙලාව කියන්නේ අර කන්ද පාමුල ඇතෙක් යනවා. කැලේ. අතු කඩ කඩා කකා යනවා ඇතෙක්. මෙයා සිංහයා කෑ ගහනවා වගේ ඇඟ හොල්ලලා කන්ද මුදුනේදී මේ තුන් පාරක් නරි හඬ තිබ්බා. තියලා වේගෙන් කන්ද මුදුනෙන් පැන්නා. ඇතාගේ ඇඟ උඩට. අර ඇතාගේ ඇඟ උඩට අර නරියා පයින්නකොට ඇතාගේ ඔළුවේ නරියා වැදුනා. වැදිච්ච ගමන් ආය නරියාට ඇතාගේ කුඹස්තලයක් බින්දින්න වෙන්නේ මහා ගල් ගෙඩියක ඔළුව වැදුනා වගේ එහෙම නරියා බිම වැටුණා. වැටිච්ච ගමන්ම ඇතා කකුලෙන් පාගලා චප්ප කළා දැන් මාරයා. ඒ විනාශයට ඔහුව කැඳෙන්නේ කවුද? පලාසය. වැඩ කිඩ පුළුවන් මිනිසුන්ගේ මේ සතුන් ඒ ප්‍රධානියගේ ගානට හැකියාවල් නැතුව කල්පනා කරන්න ගත්තා. පින්වතුනි මේ ගොඩාක් ප්‍රශ්න විසඳෙනවා තමන්ගේ තරම තමන්ගේ ප්‍රමාණය තමන්ට තේරුම් ගැනීමට හැකියාව කියන්නේ ලොකු මේ ප්‍රඥාවක්. ඒක තමාව හොඳ සුද්ධ කරන දෙයක්. ඒක තමාව සුද්ධ කරනවා. තමාගේ තරම තමන්ට තේරෙන එක. ඉස්සර නිතර අවවාද කළා තමන්ගේ තරම දැනගෙන වැඩ කරනු. ඇඟිල්ලේ තරමට ඉදිමෙනු. කියලා මේ ඉස්සර උපදේශ දීපා. ඉතින් දැන් නම් ඉතින් කවුද ඌවට කතා කරන්නේ? දැන් ළමා ලපටි තරුණ සමාජයයි මේ වේගෙන් යන මේ සමාජ රටාවත් එක්ක ඔවුන්ට තමන්ගේ හිත දිහා බලලා තමන්ගේ හිතවල තියෙන උපක්ලේශ හඳුනාගෙන චිත්ත පාරිශුද්ධියකට එන්න මේ ළමා ලපටින්න මේ සත්වයන් මිනිසුන්ට කවදාවත් අවස්ථාවක් ලැබෙන්නේ. ඉතින් ඒ නිසා මේ කරුණු කාරණා මේ තේරුම් ගන්න ඕන. අර උත්සාහයෙන් වීරියෙන් ඉලක්කයක් කරා යන එක නෙවෙයි මෙතන මේ කියන්නේ. මේ අනවශ්‍ය රංගපෑම. අනවශ්‍ය රංගපෑම තමන්ගේ පවුලට, තමන්ගේ ගමට, තමන්ගේ වයසට, තමන්ගේ මේ කාලෙට ඒ අදාළ පරිසරයත් එක්ක සංවේදී වෙන්නේ නැතුව මේ අනවශ්‍ය විදිහට තමන් මේ අනිත් අයත් එක්ක සමාන කොට සලකන ගතිය
තමයි අපි මේ පලාසේ විදිහට අපි කතා කරගෙන යන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ ඉවසීම නෑ. අර කාලයට ඉඩ දෙන්න ඉවසීම නෑ. තමන් ආර්ථිකයෙන් යම් තත්වයකට එනකල් බලාගෙන ඉන්න ඉවසීම නෑ. ඉතින් මේ වගේ අර ඉවසීම, දරා ගැනීම, වටහා ගැනීම, ඊළඟට සංවේදී බව මේවා වගේ ගුණධර්ම මේ පලාසේ තුලින් නැති වෙලා යනවා. ඉස්සර බුද්ධ දේශනාවලක් තියෙනවා. ආවාද කළා කියන්නේ මහා කියන්නේ බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළා මේ ධර්මයට උනත් බහින්න වෙරළේ ඉඳලා කියලා. වෙරළේ ඉඳලා බහින්න කියලා කිව්වා. ඒ කියන්නේ පොඩි තැන ඉඳලා මේක පටන් ගන්න කියලා කිව්වේ. මේ නිවන කියන එකට යන මාවත මේ මුහුද මැදට බැස්සා වගේ මහ ගැඹුරු දෙයක් නෙවෙයි වෙරළේ ඉඳලා යන්න කිව්වා. ඒතර වෙරළේ ඉන්න මිනිස්සයා කටයුතු කරන විදියයි ගැඹුරු මුහුදේ ඉන්න මිනිස්සයා කටයුතු කරන විදියයි දෙවිදියක්. අවුරුදු 60 පැනපු ඇත්තු පොකුණකට බැහැලා නෙළුම් අල හොඬෙන් අල ගලවලා වතුරෙන් එහෙම කළා නෙළුම් අල කනවා. පොඩි ඇත් පැට්ටු ටික අලි පැට්ටු මේ පොකුණට බැහැලා මහා ඇත්තු නෙළුම් අල හොදලා කනවා දැකලා අපිටත් බැරියයි කියලා අමාරුවෙන් නෙළුම් අලයක් ගලවගෙන ඒකට හොදා ගන්න තේරෙන්නේ නැහැ ඒක. එහෙම්ම කනවා. මඩත් එක්ක කාලා ඒ අලි පැට්ටු මාරාන්තික වේදනාවටපත් වෙනව නැත්නම් මරණයටපත් වෙනවා. බුදුරජාණන් වහන්සේත් බුදුමුවෙන් දේශනා කළා තියෙනවා. තමන් අලි පැටියෙක් නම් මහා ඇත්තු දාන සෙල්ලම් දාන්න යන්න එපා කියලා. එහෙම බුද්ධ දේශනා තියෙනවා විස්තර කරපො. ඉතින් ඒ නිසා තමොන්ගේ තරම දැනගෙන වැඩ කරන එක. උසස් සහයත් එක්ක සමාන කර. දැන් මෙහෙමයි තමන්ගේ ජීවිතේ ගොඩක් ගුණවත් වෙන්න ඕන. දැන් ඔය ගුත්තිලට වැරදුනෙත් ගුත්තිල මෙහෙව්වෙත් මේ ඔය පලාසේ කියන අකුසලයේ තමයි. ගුත්තිල ඊයේ පෙරේදා වීණා වාදනය කරන්න ඉගෙනගෙන ගුරුවරයාත් එක්ක සසඳුවා. රාජ සභාවේ ගිහිල්ලා තමන්ට රස්සාවක් ගුරුවරයාමයි රස්සාව ඉල්ලලා දුන්නේ. ඊට පස්සේ ඊ පලාසේ තියෙන එක ඊළඟට එකපාරම අහන ප්‍රශ්නේ තමයි පඩි කීයද කියලා. ඊට පස්සේ අහුවා පඩි කීයද? ඊට පස්සේ කිව්වා ඔබගේ ගුරුවරයාගේ පඩියෙන් භාගයක් දෙන්නම් කියලා. ඊට පස්සේ කිව්වා අපි දෙන්නම වීණා වාදකයෝ නම් ශිල්ප එක සරියේ. ශිල්ප දෙන්නගේම එක වගේ නම් මොකටද මට පරිභාගය? මටත් ඕන සම්පූර්ණයෙන්ම. ආන ගුරුවරයාත් එක්ක සමාන කළා සැලකුවා. අර අවුරුදු ගණනක දේත් එක ගලපලා බැලුවා. ඊට පස්සේ මොකද වුනේ? අවසානයේ ඉතින් මේ වාදකර ගුරුවරයාත් එක්ක වාද කරන තැනට ගියා. ගුත්තිල මූසිල. මූසිලට වැරදිච්ච තැන අපි ඔය කිව්වේ. ගුත්තිල ගුරුවරයා මූසිල ගෝලයා. එතකොට ඒ වගේ තැනකට එන්නේ අර පලාසෙන් අනුන් හා සමාන කරන්න යනවා තමන්. රංගපෑම් කරන්න යනවා. ඉතින් මේ රංගපෑම කියන එක මේ මහා ලොකු මිනිස්සු විදියට මිනිස්සු පෙනී ඉන්නවා කියන එක මේ සමාජයේ හැමතැනම තියෙන එකක්. එතකොට පලාසේ තියෙන ඔය ළමා ලපටි තරුණ අය තාක්ෂණي පාවිච්චි කරන විදිහට වයසක ආච්චිලා සියලත් ඔය ෆෝන් අරන් සෙල්ලම් දාන්න යන එක ගැලපෙන්නේ වයසටත් ගැලපෙන්නේ නැති අවස්ථා කොච්චර තියෙනවද? ඒ ඇඳුම් කැඩුම් අඳින ඒවා. ඉතින් ඒ නිසා අර අනුන් එක්ක ඉහලින් හිතලා පෑහෙන්න යන ගතිය මේ පලාසයට අයිති. ඒකෙන් අපහසුතාවය තමන්ගේ මනසේ සංසිඳීම නැති කරනවා. ඒකයි ඒක උපක්ලේශයක් බවට පත් වෙන්නේ. එතකොට එයා කොච්චර පිංකම් කළත් ඒ පින අර සායන් වගේ. එයාගේ හිත අපිරිසුදු වුණා පලාසෙන් අර සායන් අර පිංකම් හිතේ රඳින්න නැතු යනවා. ඒ හිතේ පිනායාම සැනසෙල්ල අඩු වෙලා යනවා. ඒ නිසා පලාසය කියන එක මේ දුරු කරගන්න අපි තුලින් දැක දුරු කරගන්න මේ විමසන්න ඕනේ. මේකේ තියෙන පළවෙනි කාරණාවම තමයි මේවා දුරු කරන එක දෙවෙනි තුන්වෙනි තැනට තියෙන එකක්. පළවෙනි එක තමයි මේ පලාසේ තමා තුළ තියෙන විදිය දකින්න එක. අමාරු මේක ඕක තමයි. කෙලෙස් තමන් තුළ වැඩ කරන එක දකින්න එක තමයි
අමාරු මේක. ඒක කොච්චර අමාරුද කියනවා නම් දිවසින් අනුන්ගේ හිත බලනවට වැඩිය අමාරුයි. තමන්ගේ හිත දිහා බලන එක. දිවසින් අනුන්ගේ හිත බලනවට වැඩිය අමාරුයි තමන්ගේ හිත බලන එක. ඉතින් ඒ නිසා මේ කරුණු කාරණා ඒ විදිහට මේ තේරුම් ගන්න ඕන. එතකොට මේ එකට එක කිරීම. දැන් මේ ඊළඟට තව වචනයක් තියෙනවා තම්බ සාරම්භ කියලා. අපි ඉදිරියට ඉගෙන ගන්නවා. තම්බේ කියන්නේ දැඩි බව, සාරම්භය කියන්නේ එකට එක කිරීම. ඉතින් දැඩි බවත් එක්ක නම්‍යශීලී නොවීමත් එක්ක එකට එක කිරීමට ඔහු පෙළඹෙනවා. එතකොට එකට එක කිරීමයි සාරම්භයයි අතර තියෙන වෙනස මොකද්ද? මේ සාරම්භය කියන්නේ එකට එක කිරීම. පලාසයයි අතර වෙනස මොකක්ද? පලාසය කියන අකුසලේ උසස් අයත් එක්ක Taman සමාන කරගන්න යන්නේ. කොයි දැන් අපි මෙච්චර වෙලා කතා කළේ ඒක. එකට එක කිරීම කියන්නේ. එකට එක කිරීම කියලා කියන්නේ අනුන් කරන දේවල් බලාගෙන ඉඳලා ඊටත් වඩා දෙයක් කරන්න Taman පෙළඹෙනවා. ඒක එකට එක කිරීම. ඒක ගොඩාක් අටුවා ටිකත් එක මම විස්තර කරන්න අවශ්‍යද? ඔයාලා ගෙවල් වල එහෙම කතා වෙනව නේද? එකට එක කරන්න එපා කියන එකක එහෙමනේ. පුංචි ළමයින්ට කියනවා එකට එක කරන්න එපා. ඊට පස්සේ අනුන්ගේ සැප සම්පත් බලලා ඒවා Tamanටත් තියෙනවා නම් කියලා දැන් අර ගෙදරත් මේ සීට් වැහුවා මෙහෙත් අපේ සීට් වහනවා. අල ගෙදරත් අලුත් වහලයක් උළු ගෙනල්ලා අපිත් ගේනවා. අර ගෙදරට කොරිඩෝවක් තියෙනවා අපිට කොරිඩෝවක් ගේනවා. අර ගෙදරට සෝෆා සෙට් එකක් තියෙනවා අපේ ගෙදරට සෝෆා සෙට් එකක් ගේනවා. අර හෙට්ට ටයිල් අල්ලලා අපේ ගෙදරට ටයිල් අල්ලනවා. අර හෙට්ටත් වාහනයක් ගත්තා අපිටත් වාහනයක් ගන්න ඕන. කියලා තවත් මිනිස්සෙක් කරනවා බලලා ඊට සාපේක්ෂව තමනුත් ඒක කරන්න පෙළඹෙන ගතියද කියනවා. එකට එක කිරීම සමහර වෙලාවට මේ එකට එක කිරීම කියන එක මුල් වෙලා සමහරලාට අනවශ්‍ය. Tamanට ඕනේ නැති ඒවාක් ගෙවල් වලට ගේනවා. එතකොට Tamanට ඕනේ නැති ඒවාක් ගෙවල් වලට ගේනවා සමහර වෙලාවට මේ එකට එක කිරීම මුල් කරගෙන. ඔව් අවුරුදු කාලෙට එහෙම මේ මහා ඉයලින් යමරේට වදිද්ද වෙනවා එකට එක කිරීම. ආරයටත් පුංචි කාලේ ඉඳලම සමහරට ওই කෙලෙසි ළමයි ගොළුවට වැටෙනවා. ආරයට ඇඳුම් ගෙනව නම් මට ගේන්න ඕන කියලා එකට එක කිරීම. ඊට පස්සේ මහා මිනිසුන්ගේ මහා බලවත් අකුසල් වලට පවා පෙළඹෙනවා. උඹ නන්නත්තරය ඇවිදිනවා නම් මමත් ඇවිදිනවා. ඇයි අහවලත් අහවල් දේවල් කරනවා නම් අපි කළාට මොකද? මඟුල් ගෙවල් අරහිත් මඟුල් ගෙදර ගත්තා නම් අපිටත් බැරි මොකද? කියලා එකට එක කිරීම. ඒකට සාරම්භය. ඊට පස්සේ මේ සාරම්භය ගොඩාක් ඔය එකට එක කිරීම ප්‍රබලව අකුසලයේ තියුණුව ක්‍රියාත්මක වෙන අවස්ථාවක් තමයි මේ තරහ. වෛරය ආවට පස්සේ පලි ගැනීම. ඒ ඔක්කොම පලි ගැනීම, ක්‍රෝධ එකට එක කිරීම එකට එනවා. ඊළඟට ඔය එකට එක කිරීමත් එක්ක Taman නොදැනගෙන සමහරලාට ඔය කටින පින්කම් සංවිධානය කරන ඒවා, පින්කම් සංවිධානය කරන ඒවා උඹලත් කළා නම් අපිට බැරි මොකද? කියලා අනුන්ට පේන්න තරඟෙට කරන ගතිය තමයි මේ එකට එක කිරීම සාරම්භය කියලා කියන්නේ. එතකොට මේකෙන් වෙන්නේ ගොඩාක් මානසික නිදහස නැති වෙනවා. එකට එක කරන්න ගියට පස්සේ ආර්ථික වශයෙන් එන පීඩනය සංසිඳව ගන්න දිවා රාත්‍රී එක දිගට මහන්සි වෙන්න වෙනවා. මුදල් හම්බ කරන්න වෙනවා. ගොඩාක් මිනිස්සු ගොඩාක් අවිවේකී වෙලා තියෙන්නේ මේ එකට එක කිරීම නිසා. අර අනුන් කරන දේවල් තමනුත් කරන්න ගිහිල්ලා වෙන දේවල් තමයි ඒ නිසා ධනෙ උපයන්න දිවා රාත්‍රී දෙකේ බෙහෙත මහන්සි වෙන්න වෙලා තියෙනවා. එතකොට සමහර වෙලාවට එකට එක කරන්න ගිහලා අර මිනිස්සු අර විදිහට ගෙවල් හදුවා නම් අපිට බැරි මොකද කියලා සමහර වෙලාවට ලොකු ප්ලෑන් වලට ගෙවල් පටන් ගන්නවා. මේ කපේ ගෙවල් ඉවර කරන්න බෑ. එතකොට අපිට අර ඉන්න පරිසරයේ ඊළඟට අපිට වියදම් කරන්න ඕන පුළුවන් ප්‍රමාණය ඒ වගේ එකයි දැන් අර මේ දෙක ටිකක් ළඟින් වගේ යනවා පලාශයයි සාරම්භයයි කියන එක. නමුත් පලාශයේ තියෙන්නේ
ඉහළ මිනිස්සු දිහා බලලා තමන් ඒ විදිහට අපි පෑහෙන්න යන ගතිය. මෙතන තියෙන පෑහෙන්න යනවටත් වැඩිය මේ එයාලා කරන එකට වැඩිය තව එකක් ඉහළින් කරන්න. ඔය එකට එක කිරීමෙන් හොඳට ප්‍රයෝජන ගන්න පින්කමල් තමයි මේ වෙන්දේසි කිරීම. අර මේ ඔය තියෙන්නේ ඔය එක ඉස්සර නම් තිබ්බ දැන් තියෙනවද මන් දන්නේ මල් වට්ටි වෙන්දේසි. ඒකට ඕකේ එකට එක කිරීම කියන එක ප්‍රබල අකුසලයක් ආවිල්ලා තිබ්බොත් අවසානයේදී ඇඳිවතත් නැති වෙන තරමට යනවා. එතකොට දැන් මේකේ තියෙන දැන් එකට එක කරන ගතිය මනසේ ඒක අකුසලයක්. ඒක උපක්ලේශයක්. ඒ හිතේ පින රඳින්නේ නැහැ. නමුත් අපිට බාහිරින් ඒක පින්කමක් විදිහට පේනෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ උපක්ලේශ හිතෙන් ප්‍රහාණය කරන්න කියලා දේශනා කොට වදාළා. ඉතින් මේකේ මම කිව්වා අමාරුම දේ තමයි තමා තුළ තමන්ට තියෙනවා තමා තුළ තමන්ගේ හිත තුළ මේ කෙලෙස් වැඩ කරන ආකාරය පිළිබඳව තමන්ට අවබෝධයක් වැටහීමක් තියෙන්නට ඕන. ඊට පස්සේ තමයි ඒක දැන් සර්පේ කෙලවන්න හරි තමන්ගේ ගේ ඇස්සේ සර්පෙක් ඉන්නවා කියලා තමන් තේරුම් ගන්න බෑ. ඊට පස්සේ තමයි උපක්‍රමයක් හොයන්නේ මේක දුරු කරගන්නේ කොහොමද කියලා. ඒතර බුදුරජාණන් වහන්සේ ওই සල්ලේක සූත්‍ර ඒ වගේ දේශනාවල දේශනා කළා තියෙනවා. අනුන් එකට එක කරන්න පුළුවන්. ඒ වුණාට මම නම් එකට එක කරන්නේ නැහැ කියලා නිකලෙස් ප්‍රතිපදාවක් හදාගන්න කියලා. එකට එක කරන චරිතයක් තියෙනවා. නැත්නම් සාරම්භයේ තියෙන චරිතයක් තියෙනවා. ඒ චරිතයට ඕන නිවන් දකින්න. බුදුරජාණන් වහන්සේ වදාළා යා නිවනට කැඳාගෙන යන්න තමයි එකට එක කරන මිනිස්සයා නිවනට කැඳාගෙන යන්න තමයි කිව්ව එකට එක නොකිරීම කියන එක තියෙන්නේ. ඒ කියන්නේ ඒ අකුසලෙන් තමයි මිදෙන්න ඕන. ඒකට එකට එක කිරීම තුළින් මිනිස්සයා පහළට ඇදගෙන වැටෙනවා. පහළට ඇදගෙන වැටෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ සල්ලේක සූත්‍රයේ වදාලා මේ එකට එක කිරීම තුළින් පහළට ඇදගෙන එන මිනිසයා ඉහළට උස්සලා තියන්න තමයි එකට එක නොකිරීම තියෙන්නේ. එතකොට ආන්නේ වගේ. එතකොට එකට එක කරන මිනිසයා යන්නේ වැරදි පාරක නම් එයාට හරි පාලට යන්න විකල්ප මාර්ගයක් ඕන. බුදුරජාණන් වහන්සේ වදාලා එකට එක කරන මිනිසයාට හරි මාර්ගය යන්න තියෙන විකල්ප මාර්ගය තමයි එකට එක නොකිරීම. ඉතින් ඒ නිසා මේ අකුසල් තමන්ගේ හිත තුළ වැඩ කරන හැටි කල්පනා කරන්න. එතකොට අපි අද කතා කරමින් පවතින්නේ මේ පලාසය. පලාසය කියන්නේ උසස් අයත් එක්ක තමන් සමාන කොට හිතලා ඊට පෑහෙන්න යන ගතිය රංගපාන ගතිය. ඊළඟට ඊට සමානව යන තව අකුසලයක් ගැන අපි කතා කළා සාරම්භය. සාරම්භය කියන්නේ එකට එක කිරීම. ওই වෛරේ පළ ගැනීම හටගන්න එකනේ. අර ඔය කිකිලිගේ බිත්තර කෑවට පස්සේ කිකිලි උඹ මගේ දරුවෝ කනවා නම් මමත් උඹගේ දරුවෝ කනවා. ඊට පස්සේ මුව දෙනේ බැලලියක් වෙලා ඉපදුනා කුකුලෙක් වෙලා ඉපදුනා. එතන හටගත්තා. ඒකට අර වෛරය හොඳට පෝෂණය කර යවනවා. වෛරයෙන් හොඳට මේ දාමේ හදනවා එකට එක කිරීමේ දාමේ. නුඹ මෙහෙම කළා නම් මමත් මෙහෙම කරනවා කියලා. ගෙවල් වල කොච්චර ස්වාමියාගේ බිරිඳගේ ප්‍රශ්න අරුබුද ඇතිද? උඹ මෙහෙම කරනවා නම් මමත් මෙහෙම කරනවා කියලා. දරුවන්ගේ කොච්චර ප්‍රශ්න ඇතිද? ඉතින් ඒ නිසා මේ හැම පරිසරයක්ම හැම හිතක්ම අපිට මේ පොඩි වෙලාවක් ඇතුළත විස්තර විග්‍රහ කරගන්න අපිට තේරෙන්නේ නැහැ. නමුත් තමන් දිහා වචනේ දුන්නට පස්සේ නිමිත්ත දුන්නට පස්සේ අරමුණ දුන්නට පස්සේ ඔයාලත් මමත් කවුරුත් අපේ හිත විග්‍රහ කරගන්න ඕන මගේ තුල තියෙන පලාසය මොකද්ද? මගේ තුල තියෙන සාරම්භය මොකද්ද? තම්බ සාරම්භ. ඒතකොට තම්බය කියලා කියන්නේ දැඩි බව. දැඩි කියලා කියන්නේ ආය කාටවත් නැමෙන්නේ නැහැ. නම්මේ සීලේ නැහැ. සාධාරණ කරුණු මත මේ තමන් වෙනස් වෙන්නේ නැහැ. ගත්තොත් එක අදහසක මම මෙහිමයි කියලා ඒගෙම ඉන්නවා. ඔය යම්කිසි පවුලක තාත්තා හෝ අම්මා හෝ
ඔය වගේ තම්බය දැඩි අදහසක සාධාරණ කරුණු මත නම්මේශීලී නොවන ගතියත් එක්ක හිටියොත් එහෙම ඒ පවුල්ලේ මේ අනිත් අය පුදුම පීඩනයක් වෙන්දින. දැඩි අදහස් වල ඉඳින්. එතකොට තම්බ සාරම්භ සාරම්භ කියන්නේ එකට එක කිරීම, තම්බ කියන්නේ දැඩි බව. ඒතකොට දැඩි බවත් එක්ක එයාට ඔය එකට එක කිරීම ආවට පස්සේ ආය අනිත් අයට නවත්තන්න බෑ. කරුණ කිව්වට නැමෙන්නේ නැහනේ. ආදානග්‍රහයි දෘෂ්ටිවල පළපදිනවා. ඒ කියන්නේ අත්තරින්න බෑ. දෘෂ්ටි අත්ත හදා ගන්නවා. ඒ දැඩි ඒ කාරණාවේදී. මම මෙහෙම කරනවා කිව්වොත් කරනවාම තමයි. මේ උත්සාහය වීරිය කියන එක වෙනම එකක්. අදිෂ්ඨාන කියන කුසලයේ වෙනම එකක්. දැඩිකම කියන එක වෙනම එකක්. මේ විදිහටම කරන්න ඕන. මල් වට්ටි 7ක්ම හදන්න ඕන. මල් ටික මේ විදිහටම සරසන්න ඕන. එතකොට ඒ දැඩි අදහසකින් ඉතින් ඒ වෙලාවේ එතන මල් වට්ටි 7ක් හදන්න මලුත් නැහැ. නමුත් හදන්නම ඕන යාට. ඉතින් ඒ වාගේ අර මේ දැඩි බව නම්මේශීලී නොවීම. අදිෂ්ඨාන කියන්නේ කුසලයන්නේ. අදිෂ්ඨානෙන් දුක උපදින්නේ නැහනේ. ඊට පස්සේ ඉතින් ඒ වාගේ ගොඩාක් අකුසල් වලට හිතේ නොසන්සුන්කමට මුහුණ දෙන්න සිද්ධ වෙනවා මේ සත්වයාට. මේ දැඩිකම. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා අනිත් අය දැඩිව ගත්ත දෘෂ්ටි වල ඉන්න පුළුවන්. මම නම් ඒ දෘෂ්ටි අත්හරිනවා කියලා සාධාරණ කරුණු මත තමන්ගේ අදහස අත්හරින්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕන. ඒකට හොඳම උදාහරණයක් ඔය මේ අපි කුලාවක ජාතකයේ කියවලා තියෙනවා නම් සක්‍ර දේවේන්ද්‍රයා ওই ගිමන් හලක් විවේකී මණ්ඩපයක් හදන්න යද්දි මුලින්ම තීරණය කළා මේකට අපි කාන්තාව සම්බන්ධ කරගන්න නැතුව ඉමු කියලා. නමුත් එතුමාගේ බිරිඳ සුධර්මා උපක්‍රමශීලීව ඒ ශාලාවට අවශ්‍ය කැණි මඩල සූදානම් කළා. අවසානයේ කැණි මඩල ගන්න හදද්දී සුධර්මා කියනවා මේක මම මුදලට නෙවෙයි මමත් මේ පින්කමේ කොටස්කාරයෙක් කරගන්න අදහසින් ගන්න ඒ පින මට අවස්ථාව හදලා දෙන්න කියලා. ඒතර මුලින්ම අදහසක හිටියා මගමානව කියා මේ ගිමන් අල හදන එකට කාන්තාව සම්බන්ධ කරගන්නේ නැහැ කියලා. නමුත් අර කරුණ යෙදුන වෙලාවේ යා ඒකට විරුද්ධ වුණේ නැහැ. ඒකට අවස්ථාව දුන්නා. ඒ කියන්නේ සක්‍ර දේවේන්ද්‍රයා මනුස්ස ලෝකෙ ඉද්දින් එයා තුල හැදිච්ච දිව්‍යත්වයේ තමයි තම්බය අර අනවශ්‍ය දැඩි බව නොතිබීම. චිත්‍රා වෙනම උද්‍යානයක් කළා. ඊට පස්සේ නන්දා පොකුණක් හැදුවා. ඒ ඔක්කොටම අවස්ථාව හදලා දුන්නා. ඒ දැඩි අදහසක නොසිටීම. කියන්නේ යම්කිසි ඉලක්කයක් තියෙනවා. ඉලක්කේ කරා යද්දී සාධාරණ කරුණු යෙදුනොත් එයා වෙනස් වෙනවා. දැන් ඔය මහමෙවුනා අපි ගත්තොත් මහමෙවුනාව අද මේ තියෙන තත්ත්වයේ තියෙන්නේ නම්මේශීලී භාවයත් එක්ක. ඒ කියන්නේ සමාජයේ තේරුම් අරන් ඒ සමාජයට අනුව දෙන්න ඕන දහම් පිළිසරණ දහමෙන් දෙන්න ඕන යහපත ලොකු ස්වාමීන් වහන්සේ දුන්නා. අපි මගේ ජීවිතේ නම් මේ තම්බය අඩු කෙනෙක් විදිහට මම දැක්ක හොඳම චරිතයක් තමයි අපගේ ගුරු දේවෝත්තම පින්වල් ලොකු ස්වාමීන් වහන්සේ. ලොකු ස්වාමීන් වහන්සේ මේ අනවශ්‍ය දැඩි බවක් ඒ ලොකු ස්වාමීන් වහන්සේගේ හිතේ නැහැ. නමුත් සමහරට බණහව මිනිසුන්ගේ තියෙනවා. මුලින් බණහනකොට අපි අසපුව පටන් ගත්ත විතරනේ 1999. ඒතර පටන් ගත්ත ගමන් ධර්ම දේශනා කරන්න පටන් ගත්තේ. ඒතකොට අපි චතුරාර්ය සත්‍ය ධර්මයේ පංච උපාදාන ස්කන්ධය ආයතන පටිච්චසම්පාද ස්කන්ධ ඊළඟට මාර්ගඵල ඒවා ගැන තමයි කතා කරගෙන ගියේ. ඒක කතා කරගෙන ප්‍රායෝගිකව යනකොට ලොකු සන්නාංශේ තේරුණා ලොකු සන්නාංශේ හරි විමසීමකින් ඉන්න කෙනෙක්. දැක්මකින් ඉන්න කෙනෙක්. තමන්ගේ මට්ටමින් ලෝකෙ බලන කෙනෙක් නෙවෙයි. තමන්ගේ තියෙන හැකියාවෙන් කල්පනා ශක්තියෙන් මිනිස්සු ලෝකේ තේරුම් ගන්නක දක්ෂ කෙනෙක්. මේ ලොකු සාන තේරුණා මේ මිනිස්සු කොච්චර මේ ධර්මයේ ලොකුවට කතා කරන්න අහන්න ගියාට මිනිස්සු එකිනෙකා තුළ දුර්වලතා තියෙනවා. පින් බලේ
ඒ වගේම ධර්මයේ පුරුදු කරගන්න මෙයාට තියෙන උවමනාවට සාපේක්ෂව පිනෙන් දෙන්න ඕන තල්ලුව නොලැබෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වෙලාවේ මිනිසුන්ට පින් උපද්දවා ගන්න ශාස්ත්‍රූ ගෞරවය, ශාස්ත්‍රුන් වහන්සේට සත්කාර කිරීම, ගරු කිරීම, පිදීම සමාජය තුල තවත් යහපත් ආකාරයෙන් ඇති කරන්න බෝධි වහන්සේලා රෝපණය කළා, චෛත්‍යන් වහන්සේලා රෝපණය කළා. අසත්පුරුෂ ආශ්‍රයෙන් බැහැර වෙලා සත්පුරුෂ ආශ්‍රයයකට ආවට පස්සේ ඒ මනුස්සයා තුළ ඊළඟට උපදින්න ඕන කාරණේ තමයි පූජාච පූජනීයාන අසේවනාච බාලානම් පණ්ඩිතානං ජසේවන ඊළඟට පූජාච පූජනීයාන පිදිය යුතු දේ පුදනවා. ඉතින් මේ ලෝකේ ශාස්ත්‍රුන් වහන්සේ පිදිය යුතු කෙනෙක්. සෑය බෝධිය පිදිය යුතු දෙයක්. ධාතුන් වහන්සේලා පිදිය යුතුයි. ඉතින් ඒ පිදිය යුතු දේ ඊට පස්සේ තමයි ප්‍රතිරූපදේශ වාසය කියන එක එයා තුළ පිහිටන්නේ. එයාගේ තුළ පරිසරය හැදෙන්නේ. ඉතින් ඒ නිසා ඒ කාරණාවට ලොකු ස්වාමීන් වහන්සේ අසපු ටිකක් ගොනු කළා. ඒක ප්ලෑන් කළා නෙවෙයි ඒ වෙලාවට එන දේවල් එකයි ඒක කළේ. නමුත් අර මේ බණහන මිනිස්සු අතර කොට්ටහසයක් හිටියා. අපි මාර්ගඵල ගැනයි අපි බණ අහන්නේ. අපිට මාර්ගඵල ඉක්මනට හොයා ගන්න ඕනනේ. අපිට දිව්‍ය ලෝක ගැන කතා කරලා වැඩක් නැහැ. මොකද මේ අලුතෙන් චෛත්‍ය හදන්නේ? මොකද මේ බෝධීන් වහන්සේලා හදන්නේ? මොන්නාන්සේලාට එක දිගට භාවනා කළා රහත් වෙන්න නේද තියෙන්නේ? කියලා මඟ වැරදුනා කියලා. ඒ අයට හරි ගියා, හාමුදුරුවන්ට වැරදුනා කියලා අර මුලින් තිබ්බ දෙඩි අදහසේ අදටත් ඉන්න මිනිස්සු ඉන්නවා. ඉතින් ඒකට තම්බය කියන අකුසලයේ හැර වෙන මොකද්ද කියන්න තියෙන්නේ? තම්බය දැඩිකමයි අදහසක ප්‍රතිපදාවක ඉන්නොත් දැඩිව අවස්ථානුකූලව වෙනස් වෙන්නේ නැහැ. දැන් අපි ශාස්ත්‍රුන් වහන්සේ තුල නෑ. ශාස්ත්‍රුන් වහන්සේගේ ජීවිතේ ශාස්ත්‍රුන් වහන්සේ ගම්නියංගන් සිසාර වඩිනවා. නමුත් සමහර ගමන් භාග්‍යතුන් වහන්සේ විනාශ කරලා තියෙනවා අසරණ මිනිසුන්ගේ ඉල්ලීම මත. බුදුරජාණන් වහන්සේ පවා සමහර අදහස් පළවෙනි වතාව දෙවෙනි වතාව ප්‍රතික්ෂේප කළා. සමහරට තුන්වෙනි වතාව විමසද්දී සමහරලාවට භාග්‍යතුන් වහන්සේ මෙතෙක් නොකියු විස්තර කියන අවස්ථා තියෙනවා. සවැත් නුවර අනේපිඩු සිටුතුමාගේ ඉල්ලීම බැහැර කරලා ශාස්ත්‍රුන් වහන්සේ චාරිකාවේ වඩිද්දී පුන්නා කියන දාසිය සිටුතුමා දුකෙන් ඉන්නවා දැකලා ඒ සිටුතුමනි කියලා විස්තරය අහලා මං ශාස්ත්‍රුන් වහන්සේ නවත්තා ගන්නම් කියලා කියනකොට සිටුතුමා කියනවා පුන්නා උඹ බුදුරජාන් වහන්සේ යන මාවතට ගිහිල්ලා ඒ ගමන නැවැත්තුවොත් උඹ දාසිභාවයෙන් නිදහස් කරනවා කියලා. ඉතින් අර කුඹුරු යාය මැදින් දුවගෙන ගිහිල්ලා පුන්නා බුදුරජාන් වහන්සේ ඉදිරියේ වැඳ වැටලා කඳුළු පිරුණු මොහොනෙන් කියනවා ස්වාමීනි වඩින්න එපා. බුදුරජාණන් වහන්සේ අහනවා පුන්නා මං මේ සවැත් නුවර වැඩ සිටීමෙන් උඹට තියෙන වාසිය මොකක්ද? අනේ ස්වාමීනි මං මේ උපන්දා ඉඳලා දරදී අදින 16ක් මේ උකුල් කටු ගෙවිලා අත් ගෙවිලා අතපය ගෙවිලා තියෙන 16ක් වලන් හොදලා මේ ඇඟිලි ගෙවිලා තියෙන අපේ අනේපිඩු සිටුතුමා මතක් කළා ශාස්ත්‍රුන් වහන්සේ සවැත් නුවර ආපහු වැඩ හිටියොත් මට ඔබ වහන්සේ ආරාධනා කළා නවත්ත ගන්න පුළුවන් වුණොත් මං දාස භාවයෙන් නිදහස් කරනවා කියලා. තුන් ලෝකයේ කෙරෙහිම පතල මහා කරුණාවෙන් යුතු අපගේ ශාස්ත්‍රූ බුදුරජාණන් වහන්සේ අර ඉස්සරහට තිබ්බ අඩිය ආපහු අනිත් පැත්තට හැරෙව්වනේ බුදුරජාණන් වහන්සේ ආයි සවැත් නුවරට වඩින්න. ඉතින් බුදුරජාණන් වහන්සේ මහා ගරුකාපත්ති බරපතල සිල්පද හැරෙනකොට කොච්චරනම් අනික් සිල්පදේ පරිසරය අනුව වෙනස් කරලා තියෙනවා. ඒකයි. ඉතින් ඒ නිසා ශාස්ත්‍රුන් වහන්සේ තුල තියෙන එවැනි නික්ලේශී ගුණධර්ම පවා අධ්‍යයනය කළා දැකලා බුදු ගුණයට හරි පැහැදීමක් නැතුව මේ කනට ඇහෙන පොඩි වචනයක් දෙකකින් බණ අල්ලගෙන දැඩිව මේකමයි හරිද මේව සත්‍යම් මෝගමඤ්ඤන්ති කියලා මේකමයි සත්‍ය අනිත් ඒවා බොරු කියලා තම තමන් දැඩි අදහස් වල කොච්චර ඉන්නවද? දැන් රුවන්වැලි සෑය කියලා කියන්නේ නම්මේ සීලි භවයේ දැඩි නොවීමේ ප්‍රතිඵලය. දුටුගැමුණු රජතුමාට උවමනාවක් තිබ්බා මේ පෘථුවියේ තියෙන සුවිශාලම මහ ස්තූපය හදන්න.
ඒ නිසා දුටුගැමුණු රජතුමා ප්ලෑන් කරපු චෛත්‍ය දැන් රුවන්වැලි සෑයේ මළුව තියෙන අපි ඇවිදගෙන වඳින පුදන මළුව. ඔය මළුවටත් වැඩිය විශාල චෛත්‍යයක් හදන්න ඕමනාව තිබ්බේ. වටරවුම. සිද්ධාර්ථ කියන මහරහතන් වහන්සේ රජතුමා සෑය මෙහෙම සැලසුම් කරනකොට කියා හිටියේ රජතුමනි කාරණා දෙකක් උන්වහන්සේ කාරණා දෙකක් දිවසින් දැක්කා. එකක් තමයි චෛත්‍ය මෙච්චර ලොකු කළොත් චෛත්‍යයේ භාගයක් යනකොටම රජුරෝ මැරෙනවා. මොකද රුවන්වැලි සෑය හදන්නත් අවුරුදු 20 ගාණක් විතර ගිහිලා තියෙනවා දුටුගැමුණු රජතුමාට. හතරස් කොටුවේ මට්ටමට හදා ගන්න. තුර අච්චර විශාල සෑයක් හැදුවා නම් පේසවලු ටිකවත් ඉවර කරගන්න වෙන්නේ. ඊළඟට තමයි මේ සෑයවල් ගරා වැටුණාට පස්සේ අනාගත මිනිසුන්ට මේක ප්‍රතිසංස්කරණය කරගන්න බෑ. විශාල වැඩි නිසා. ඉතින් ওই කාරණා දෙක නිසා රජතුමනි උන්වහන්සේ දේශනා කරනවා රජතුමනි මේ සෑයේ ප්‍රමාණය මම කියා හිටින්නම්. තුර එතන හිටපු ස්වාමීන් වහන්සේලා දැන් මේ ස්වාමීන් වහන්සේ අලුතෙන් වැඩපු ස්වාමීන් වහන්සේ නම. නමුත් සංඝයා දන්නවා මුන්නාන්සේ මහා 이르දි සම්පන්නයි බල සම්පන්නයි. ඉතින් සංඝයා කියා හිටියේ රජතුමනි මේ ස්වාමීන් වහන්සේ හරිය ආනුභාව සම්පන්න කෙනෙක්. නැන්සේ යමක් දැනගෙන දැකලාමයි ඔක් කියන්නේ කියලා. හරි ස්වාමීන් වහන්සේ මගේ මොකද්ද වෙන්න ඕන? එහෙනම් මම යන අඩිපාර දිගේ ඉර රේඛාව ඇඳගෙන එන්නේ කොයික චෛත්‍යයේ පළවෙනි රවුම වෙයි කිව්වා. ඒතකොට සිද්ධාර්ථ මහරහතන් වහන්සේ සක්මන් කරගෙන ගියේ රවුම තමයි අද රුවන්වැලි සෑයේ පළවෙනි මේ පේසාවලල් යටම තියෙන පේසාවලල්. ඉතින් රජතුමා එතනදී නම්මේසීලි වුණානේ. නිසා පොඩ්ඩක් නම්මේසි පුංචි කාලේ ඉඳලම පොඩි ළමයි වුණත් අපිට මේක ඕන මෙහෙමයි මං අහවල් තැන යන්න ඕන මට මෙහෙමයි කියලා මම Taman දැඩි අදහසක ඉන්නේ නැතුව නම්මේසීලී වෙනවා කියන එක කුසලයක්. දැඩි නොවීම. පීනට උනත් එහෙමයි. මේක ඉතින් උපක්ලේශයක් මේ දැඩි බව කියන්නේ. ඔය අපි දන්න කියන එක ළමෙක් හිටියේ ළමයා බණ අහන්න වටවන්දනාවේ පින්කම් දහම් වැඩසටහන් ඔයාට යන්නම ඕන කියලා කියනවා. තුරුගේ අම්මලා තාත්තලා ඒකට විරුද්ධ වෙලා දවසක් යන්න එපා කියලා. දැන් මෙයා කියනවා යන්නම ඕන. මේ අම්මලා තාත්තලා කියනවා යන්න එපා කියලා. ඊට පස්සේ ළමයා බෙල්ල වෙල්ලා ගත්තා. මැරුණා. ඒ ජීවිතේ හානි කළේ මොකෙන්ද? තම්බය. දැක්කනේ? පින්කම්. එයා දැනගෙන හිටියේ නෑ. දහම් වැඩසටහන් වලට යන්නේක පින්කමක් කියලා දැනගෙන හිටියා. වටවන්දනාව යන්නේක පින්කමක් කියලා දැනගෙන හිටියා. සීල් ගන්න එක පින්කමක් කියලා දැනගෙන හිටියා. මල් පූජා කරන එක, පහන් පූජා කරන එක, අසපොලට ගිලවත් පිළිවෙත් කරන එක පින්කම් කියලා දැනගෙන හිටියා. Taman දැඩි අදහසක ඉන්න එක උපක්ලේශයක් කියලා දැනගෙන හිටියේ නෑ. ඒ ළමයාට මේ ජීවිතේ දැන් පුංචි කාලෙම මැරුණා. තව කොච්චර විහෙර විහාර වැඳලා බණ අහලා පින්කම් කළා තමයි තව කාලයක් යනවා මහාන වෙන්නත් පුළුවන්. ඒ සකල සම්පත්තියම නැති කළානේ මේ දැඩිකමෙන්. එපා කිව්වොත් ඒක අහන්නේ නැහැ එතනින් එහාට යනවා. තමන්ගේ අදහසම ඉන්නවා. ඒ නිසා මේ සමහර මේ දැන් එන ළමා පරපුරේ බලවත්ව ක්‍රියාත්මක වෙන අදහසක් තමයි මේ උපක්ලේශයක් තමයි දැඩි බව තම්බ. පෞල් ජීවිතවල ගොඩාක් අර්බුද හැදෙන එකක් තමයි දැඩි බව තම්බ. ඊළඟට පාසල් වල අර්බුද ඇති වෙන එකක් තමයි දැඩි බව තම්බ. නම්‍යශීලී නැහැ. මෘදු නැහැ. හිත මෘදු නැහැ. Taman දෘෂ්ටියක අදහස ගත්තොත් ඒ විදිහමයි. ඉතින් ඒ නිසා තම්බ සාරම්භ කියන වචන දෙක එකට තියෙන නිසා මේ වැඩසටහනේ මම ඒ කරුණු ටිකක් කතා කළා. ඔය ඉතින් අකුසල්. ඉතින් මේකෙන් හිත අපිරිසුදු වෙනවා. හිත අපිරිසුදු වුණාට පස්සේ අපිරිසුදු හිතක් තියෙන කෙනා හොඳ තැනකට යන්නේ. මරණින් මත්තේ. හිත පිරිසුදු නැති නිසා පිරිසුදු හිතටයි ධර්මයේ කාවදින්නේ. ඒ නිසා තමාගේ ජීවිත අවබෝධයේ පිණිස තියෙන ධර්මය හිතට කාවදින්නේ නැහැ මේ දැඩිකමෙන්. ඔන්න එහෙනම් අද අපි අකුසල් 3ක් ඉගෙන ගත්තා. උපක්ලේශ 3ක්.
පළවෙනි එක පලාසය. පලාසය කියලා කියන්නේ උසස් අයත් එක්ක Taman සමාන කරලා හිතලා සුදුසුකම් හෝ ඒ මොකවත් නැතුව අර උසස් අයත් එක්ක විදිහට Taman පෑහෙන්න යන ගතිය. ඒකට උදාහරණයක් අපි දුන්නේ දියකාවා වතුරේ මේ යනවා දැකලා කපුටෙකුක් ගියා කියලා. සිංහයා ගොදුරු හොයන්න පයින්නවා දැකලා හිවලෙකුත් පැන්නා කියලා. අන්න ඒ වගේ. ඊළඟට තම්බේ කියන්නේ දැඩි බව. නම්මේ සීලී නෑ. ගත්තොත් අදහසක් ඒකෙම ඉන්නවා. දෘෂ්ටි වල බැසගෙන ඉන්නවා. මෘදු නැහැ. පරිසරයට අනුව වෙනස් වෙන්නේ. ඊට පස්සේ මේක අකුසලයක්. අදිෂ්ඨානය කියන්නේ වෙනම එකක් ඈ. දැන් තේමිය කුමාරයාගේ තිබ්බේ තම්බේ නෙවෙයි අදිෂ්ඨානය. කුසල් අකුසල් විමස අකුසල් නොකිරීමට කුසල් කිරීමට තියෙන ඍජු බව. ඒක අදිෂ්ඨානය. මේක එහෙම නෙවෙයි. මේක මේ සාමාන්‍ය ලෝකේ Tamanට අයිතිවාසිකම් තමන්ගේ සුඛ විහරණය පිණිස හදාගන්න දැඩිකමක් මේක මේ තම්බේ කියන්නේ. සාරම්භ කියන්නේ එකට එක කිරීම අනිත් අය කරනවට වැඩිය දෙයක් තමනුත් කරන්න ඕන කියලා හිතන එක. ඉතින් මේවා අකුසල්. එකෙන් හිත අපිරිසුදු වෙනවා. අපිරිසුදු හිතක් තියෙන කෙනා කය බිඳලා මරණයන් මැත්තේ දුගතිය උපදින. සචිත්ත විසුද්ධිය. ඔබයි මමයි දැන් මම මේවා මගේ හිතෙන් බලන්න ඕන. ඔයාලගේ හිතෙන් බලන්න ඕන. ලෞතර බුදුරජාන් වහන්සේ වදාලා පරචිත්ත විඥාන ඥානෙ නැත්තම් තමන්ගේ හිතවත් බල අනුන්ගේ හිත බලන්න බැරි නම් තමන්ගේ හිත බල ඉන්න මේ අභ්‍යාසෙ පුහුණු වෙන්න කියලා. මේකෙන් හිත ගොඩාක් පිරිසිදු කරනවා. තමන්ගේ පැත්තට මානසිකාරය හොද්දට වැඩ කරනවා. ප්‍රඥාව වේගෙන් වැඩෙන එකක් මේ අකුසල් හඳුනා ගන්නවා කියන එක. ඒ නිසා ඔබටත් මටත් මේ අකුසල් දුරු කරගෙන චිත්ත පාරිශුද්ධියටපත් වෙන්න වාසනාව ලැබේවා කියලා අද මේ වැඩසටහනෙන් අපි ආශිර්වාද කරනවා. එතකොට පුණ්‍ය ආනුමෝදනාව නවසීලන්තේ පදිංචි පින්වත් පිරිසක් විසින් තමයි අද මේ ධර්ම දාණය ලැබලා දෙන්නේ. සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙලා දෙවියන්ගේ දිව්‍ය ආශිර්වාද වඩා වර්ධනය වෙත්වා කියලා දෙවියන්ට පින් දෙනවා. රටදැය ත්‍රස්තවාදීන්ගෙන් බේරා ගැනීම වෙනුවෙන් කමාන්ඩෝ බලකාය රාජකාරී කර විශ්‍රාමිකව සිටි හදිසියේ මේ පරලෝකීය දිනියවත්තේ පදිංචිව සිටි කෝප්‍රල් රුක්මල් වික්‍රමරත්න මහත්මයාට මේ පින් අනුමෝදන් කරනවා. ත්‍රිවිධ හමුදාවේ මේ පරලෝකීය රණවිරුවන්ට අනුමෝදන් කරනවා. මේ පින්වතුන්ගේ පවුල්වල මේ ගියා වූත් ඔබ කවුරුත් නමින් මේ පරලෝක ගියා වූත් ඥාතීන් පරලෝ සැපේටම පත් වේවා කියලා අපි පින් පමුණුවමු. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් ඒකාන්තයෙන් අනුමෝදන් වේවා. සියලුම සංගරුවනට සිල් මාතාවරුන්ට පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම නවසීලන්තේ පදිංචි මේ ධර්ම දාණය ලබා දෙන පින්වත් ඒ දෙපළටත් දරුවන් දෙදෙනාටත් මේ පින් අනුමෝදන් වේවා. ඒ ඇත්තන්ට චිත්ත පාරිශුද්ධිය පිණිසම මේ පින් හේතු වාසනා වේවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ අප කාටත් මේ සිත පිරිසිදු කරගෙන මේ ධර්මයෙන් පිහිට සලසා ගන්න සසර දුකින් නිදහස් වෙන්න අපිට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ